ආයිබෝන් කියලා පිළිගන්නව සියලු දෙනාම අපි අද කතා කරන්න යන්නේ කඳුකරයේ නිල්මකරා යන අන්වර්ථ නාමයෙන් හඳුන්වන චීනයේ සිට ලංකාවට ආනයනය කරන ලද S12 දුම්රිය පන්තිය ගැනයි. S11 දුම්රිය පන්තියට පසු ලංකාවට ගෙන්වන ලද S12 මෙම දුම්රිය පන්තියේ දුම්රිය අනෙකුත් දුම්රියන් හා සැසඳීමේදී තරමක් වැඩි සැප පහසු බවකින් යුක්තයි. 2012 දී චීනයේ South Locomotive and Rolling Stock Corporation ආයතනයේ නිෂ්පාදනය කර ශ්‍රී ලංකාවට ගෙන්වන ලද මෙම දුම්රිය එන්ජින් ඉතා විශාල සේවාවක් ශ්‍රී ලංකාවේ දුම්රිය සේවාවට සිදු කරයි. මෙම දුම්රිය එන්ජින් වර්ගය ඩීසල් ඉලෙක්ට්‍රික් වන අතර බලසැපියුම් එන්ජිම MTU වෙයි. මෙහි එන්ජිමක උපරිම බලය අශ්ව බල 1950ක් වන අතර RPM මගය 1800 පමණ වෙනවා. උපරිම වේගය 60 කිලෝමීටර් 100ක් වන අතර මැදිරියක දිග අඩි 50 පමණ වෙනවා. ඇක්සල් ඇරේන්ජ්මන්ට් එක බෝබෝ ආකාරයෙන් පිහිටා තිබෙන අතර එන්ජින් මැදිරියක බර ටොන් 76 පමණ වෙනවා. මෙම දුම්රිය පන්තියේ එන්ජින් හා මැදිරි සියල්ල නිල් පැහැයකින් වර්ණ ගන්වා තිබෙනවා. මේ වන විට ශ්‍රී ලංකාවට දුම්රිය කට්ටල 13ක් ගෙන්වා ඇති අතර එන්ජිම සහිත එළවුම් මැදිරි 23ක් මේවා අතර වෙනවා. ඒවා අංක 917 සිට 939 දක්වා වෙනවා. තවත් එක් විශේෂත්වයක් වන්නේ මීට පෙර ලංකාවට ගෙන්වන ලද S9 දුම්රිය පන්තිය හා S10 දුම්රිය පන්තිය නිෂ්පාදනය කර ආයතනය විසින්ම මෙම දුම්රිය පන්තියද නිෂ්පාදනය සිදු කිරීම. මේ විදියට ලංකාවට ගෙන්නපු S12 දුම්රිය පන්තියේ දුම්රිය කට්ටල 7ක් ඩිට්ටෝ එන්ජින් යොදාගනිමින් උඩරට මාර්ගයේ ගමන් කරන අතර දුම්රිය කට්ටල 4ක් එක් එන්ජිමක් සහිතව කැලණිවැලි දුම්රිය මාර්ගයේ ගමන් කරනවා. ඒ වගේම ඩිට්ටෝ එන්ජින් සහිතව සම්පූර්ණයෙන්ම වායු සමනය කර දුම්රිය කට්ටල දෙකක් මේ වෙනුවට සේවය යොදවා තියෙනවා. පළමු පන්තිය, දෙවන පන්තිය හා තෙවන පන්තියේ මැදිරි වලින් මෙම දුම්රිය සමන්විත වෙනවා. උඩරට දුම්රිය මාර්ගයේ ගමන් ගන්නා එක් දුම්රිය කට්ටලයක මැදිරි 10ක් පවතින අතර එයින් දෙකක් එන්ජින් මැදිරි වෙනවා. දුම්රිය ගමන් කිරීමේදී තමාගේ කුණු කසල නිසි පරිදි බැහැර කිරීමෙන් පරිසරය ආරක්ෂා කර ගැනීමට දායකත්වයක් දරන්න පුළුවන්. ඒ වගේම දුම්රියේ පවතින දේවල් නිසි පරිදි පරිහරණය කිරීමෙන් තවත් වසර ගණනාවක් මේ දුම්රිය සේවාව සාර්ථකව පවත්වාගෙන යාමට හැකියාව ලැබෙනවා. ඒ වගේම මේ තුනතුරු සොයාගත් ලොකෝ ලංකා බ්ලොග් ස්පොට් එකට විශේෂ ස්තුතිය හිමි. ඒ වගේම දිවාරෑ නොබලා පිහිසි කටයුතු කරන ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවේ සියලුම සේවක ප්‍රණාම හිමි. තවත් මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න.